ඇත්තම අපි මහත් කසලත් ගාන කරන මේ ගීතය විශේෂයි. මොකද ඒකට එකම වචන තන දෙකක්. මේක අපේ මට හිතෙන මේ කොන්සර්ට් එක අපේ පවුලේ කොන්සර්ට් එක කියලා. මොකද මේ හැම ගීතයක් එක්කම මේ අපි හැමෝම බැඳිලා ඉන්න එක එක විදිහට. සුරේෂ් තමයි මේකේ සංගීතය නිර්මාණය කළේ තන දෙකෙන්. මුලින්ම මට වචන ටික හම්බෙලා කරන ශ්‍රීමාලගෙන් ඔහු විසින් මට දුන්න පස්ම සුරේෂ් බා කියනවා මේක තනමක් නිර්මාණය කළා තියන්නේ කියලා. ඔහු තනමක් නිර්මාණය කරනවා. හැබැයි ඒක නෙමෙයි මට අවශ්‍ය තනුව කියලා පස්සේ මට ඕන වෙන එක වෙනස් කරන්න. පොඩි ජෑස්, බ්ලූස් වගේ පැත්තකට නැහුරුව වෙනම තනමක් නිර්මාණය කරන්න. යනවා අපි මේ මගේ තනුව අපහවතාවක් අලුත් තනුව කා නිර්මාණය වෙනවා මගේක පටිගත කරනවා. කසු දවසක් ස්ටුඩියෝ ග්‍රාම සුරේෂ්ගේ පරණ මේ සිංදුව දැකලා ඉතින් අහනවා මේ මං කිව්වට මම නැත්නම් මේ සිංදුව කියලා. ඉතින් එහෙම තමයි අපි කුමාරු කරගත්තේ සිංදුව දෙක. අහන් බලමු දෙකම. මගේ එක මම අද වෙනස් කරන්න කියපු තන. ඉතින් අහන් බලන්න. Thank you.